සුබදවසක් සුබදවසක් කියලා ගන්නවා මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අදත් ඔයාලා හිතනයි ලක්ෂන් ටෙක්ස් YouTube channel එකත් එක්ක. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ ඔයාලට මේ පේන විදිහට ඔයාගේ mouse එකකට වෙනස් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා දැකලා ඇති ගොඩ YouTube content creators ලේම මෙන්න මේ ක්‍රමය අනුගමනය කරනවා. එතකොටත් ඔයාලට උනත් තේරුම් ගන්න පුළුවන් මේ mouse එක කොහෙට එහෙට මෙහෙට යනකොට එම කොහෙටද මේක යන්නේ කොහෙද යා ක්ලික් කරන්නේ උනත් තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඔයාත් YouTube content create කරන ගමන් ඔයාටත් මේ ක්‍රමය ගොඩක් ප්‍රයෝජනවත් වෙවි. ඒ වගේම ඔයා නිකන් එදිනෙදා ජීවිතේවත් මේක හොඳ ලුක් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයා මොකක් හරි ප්‍රසන්ටේෂන් එකක් ක්‍රියේට් කරනවා ස්ක්‍රීන් රෙකෝඩ් කරලා ඉතින් ඒකටත් මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඔය එක එක කාරණාවට ප්‍රයෝජනවත් උනාට බලමු අපි කොහොමද මේ වැඩේ හරියටම කරගන්නේ කියලා. ඉතින් ඔයා කරන්න ඕනේ පල්ලෙහා තියෙන description එකේ link එක. ඒ link එකට click කරලා කෙලින්ම මේ website එකට යොමු වෙන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා නිල් පාට download කියලා එකක්. ඒ download කියන කොට එකපාරක් ඔයා click කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ඒ වගේම කිලෝමීටර් 4.2යි කියලා තියෙනවා. ඉතින් එතකොට පේනවා ඇති හින්නම් පොඩි data ප්‍රමාණයක් ගන්න මේක download කරන්න. ඉතින් මේක click කරපු ගමන් download වෙලා ඉවරයි මගේ නම්. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන තියෙනවා show all කියලා එකක්. ඉතින් අපි ඒකට යන කලින් බලමු මේ වගේ දැන් මම හදලා දීපගෙන මේ තියෙන්නේ. එතකොට ඔයාලට කැමති විදිහට හදාගන්න කොහොමද කියලා බලමු එන. ඉතින් මෙතන හැබැයි තියෙනවා software කියලා එකක්. ඒ software කෙනෙකුට click කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන online cursor creator කියලා එකක්. ඉතින් මේ online cursor creator කෙනෙකුට එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට යමු වෙනවා. ඉතින් එතන තියෙන එක එක mouse point. ඉතින් ඔයාලට කැමති විදිහට මේක වෙනස් කරලා හදාගන්න පුළුවන්. ඉතින් මම එක පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ mouse එකේ හම් වෙනවා අපිට. ඊට පස්සේ මේකට අපිට කැමති කාලය එකක් අතුලත් කරගන්න පුළුවන්. පොඩි කාලය එකක් දීලා ලයිට් පාරක් දීලා ඉතින් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා download කියලා එකක්. ඉතින් මම කිව් විදිහට download කරගන්න පුළුවන් ඕනනම් මේක. ඉතින් අපි ඒක download කරගත්තා. ඉතින් මම ඒක show all කරලා පෙන්නන්න. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් මේක උනත් download කරලා use කරන්න. ඉතින් මම මේක show all කරලා පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් download කරපු එක. ඉතින් දැන් මම මේක තමයි දාගන්න යන්නේ. ඉතින් මම දැන් කරන්න දන්නේ මම මේක back කරගන්න. ඊට පස්සේ මෙතන search bar එකට ගිහිල්ලා මම search කරන්න. mouse setting කියලා. ඉතින් mouse setting කියලා search කරාට පස්සේ අපි මෙන්න මේ වගේ තැනකට යමු වෙනවා. ඉතින් එතන තියෙන additional mouse option කියලා එකක්. ඒකට එකපාරක් click කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන tabs ටිකක් තියෙනවා button points option wheels hardware එන්නේ වගේ tabs ටිකක් තියෙනවා. ඉතින් එතන තියෙනවා points කියලා එකක්. ඒ කියන්නේ දෙවෙනියට තියෙන එක. ඉතින් ඒකට එකපාරක් click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා browse කියලා එකක්. මේ browse කෙනෙකුට click කරලා පස්සේ දැන් අපි download කරපු location එක තෝරලා දෙන්න ඕනේ. ඉතින් දැන් අපි download කරේ download කියන folder එකට. ඉතින් මම මේ this pc කියලා download කියන එක තෝරලා දෙනවා. මෙතන තියෙනවා අපිට පේනවා ඇති yellow circle cursor කියලා එකක්. ඉතින් ඒකට ඔයා click කරලා open දෙන්න. ඊට පස්සේ ඔයාලට දැන් පේනවා ඇති මේ circle එක මෙතනට add වුණා. ඊට පස්සේ දැන් මම කරන්නේ apply කරන්න එක විතරයි. ඊට පස්සේ okay කරනවා. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති දැන් මගේ mouse එකත් මම අර කිව් විදියට yellow පාටක් ආවා. ඉතින් ඒ විදියට තමයි මේක අපි හරියට කරගන්නේ. ඉතින් ඔයාලට දැන් මේක හැමතිස්සෙම දැම්මට පස්සේ කරදරයක් වගේ දෙනවා. මේක හරි නෑ වගේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේක උඩ ආයෙසරයක් click කරලා දැන් ආයෙසරයක් අපි additional mouse setting option වලට ගිහිලා pointers වලට ගියාට පස්සේ මෙතන තියෙනවා use default කියලා. ඉතින් ඒක උඩ එකපාරක් click කරන්න. දැන් ඔයාගේ mouse එක ඒ විදිහටම හැදෙනවා. apply කරලා පස්සේ අර දැන් තිබු විදිහටම mouse එක එනවා. ඉතින් එන්නේ විදිහට තමයි ඔයාලට mouse එක හදාගන්න පුළුවන් ආයි තිබුණු තත්ත්වෙනම. ඉතින් මේ ටික වටනවා කියලා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම මොකක් හරි මේ වීඩියෝ ගැන ප්‍රශ්නයක් තිබුණා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න මතක ඇතුව. ඒ වගේම ඔයාගේ අදහසත් පල්ලෙන් කමෙන්ට් කරන්න යන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක වටනවා කියලා දෙනවා share කරන්න ඔයාගේ යාළුවන්ටත් දැනගන්න. ඒ වගේම මගේ YouTube channel එකේ තාම එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක click කරලා අපිත් එක්ක දැම්මම එකතු වෙන්න. ඒ වගේම ඊට අපිට තියෙන bell icon එක click කරලා තිබුණොත් විතරයි මම මේ වගේ වටින වීඩියෝ upload කරපු ගමන් ඔයා ගාවටම notification එක ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හැමෝටම සුබ දවසක්.